තියුණු දරාගත නොහැකි වේදනාවක් ඔබ අත්විඳ තිබෙනවාද? එය වකුගඩු ගලක් වෙන්න පුළුවන්. වකුගඩු ගල් කියන්නේ අපේ මුත්‍රා පද්ධතියේ ඇතිවන ඝන ස්ෆටික. මේවා නිසා ඔබට කොන්ද පහළ ප්‍රදේශයේ දරුණු වේදනාවක් ඇතිවිය හැකියි. වේදනාවට අමතරව මුත්‍රා පිට කිරීමේ අපහසුතා, ඕක්කාරය හෝ වමනය යෑම පොදු රෝග ලක්ෂණ විය හැකිය. ප්‍රධාන හේතු: ප්‍රමාණවත් තරම් ජලය පානය නොකිරීම, අධික ලුණු සහිත ආහාර ගැනීම සහ පාරම්පරික සාධක. මෙයින් ඔබේ වකුගඩු අනතුරට පත්විය හැකිය. වකුගඩු ගල් වලින් ආරක්ෂා වීමට හොඳම දේ: ඕනෑ තරම් ජලය පානය කරන්න. සමබල ආහාර වේලක් පවත්වා ගන්න. රෝග ලක්ෂණ නොතකා හැරීම භයානකයි. කල් නොදමා නිවැරදි උපදෙස් ලබා ගැනීමෙන් ඔබේ සෞඛ්‍ය අවදානම අවම කරගන්න. දැන්ම හොරයිසන් රෝහල අමතන්න. වකුගඩු ගල් ගැන විස්තර දැනගෙන වෛද්‍ය උපදෙස් ලබා ගන්න. ඔබේ සෞඛ්‍යය අපගේ ප්‍රමුඛතාවයි. Horizon Hospital.